ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. සීතල වතුර ටිකක් බොන්න පුළුවන්. ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. මේ හස්බන්ඩ් නේ? ඔව් සර්. ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. සර්ට හලෝ කියන්න. හලෝ කියන්න. ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. මොකද අනේ මේ නිදා ගන්න ඕන වෙලාවෙත් මේ නැගිටගෙන කතා කර කර ඉන්නේ. ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. වයිෆ්? ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. කිසි දෙයකට බය වෙන්න එපා පුතේ. අපිට පුළුවන් මෙයාව බලා ගන්න නේද? ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ ඒ සුන්දර බැඳීම හැමදාටම පරිස්සම් කරගන්න. ලස්සන බැඳීමක් ජීවිතේට එන්නේ හරිම කලාතුරකින්. ඒ නිසා ඔයාට ලැබුණ.